Yo, what's up guys? Southern Billion over Hamu, my YouTube channel again. Tawat අලුත්ම වීඩියෝ එකකට welcome back. ඉතින් අවුරුද්දෙන් channel එකට ඉඩයක් දැම්මේ නැහැ. ඒක හන්දා දැන් channel එකට subscribe 500ක් ගා ගන්න ඕනේ. subscribe 500ක් මාර ළඟයි කියන්නේ. හරි subscribe 3 ඉතින් subscribe 500ට තා පොඩ්ඩක් ඉතින් 60 ගණන් 50 ගණන් කරේ ඉතින් කොහොමරි මේ channel එකට subscribe 500 ගානේ තමයි channel එක පටන් ගත්තා. කලින් ඉස්සරහ තිබ්බේ 100 ගාන ඊට 100න් පස්සේ 500 ගාන යනවා. ඒක මොල් එකකින් තිබ්බේ කොහොමද දැන් subscribe 500 ගා ගන්න කොහොමරි ඉක්මනට ඊට පස්සේ 1k ගා ගන්න ඕන මේ Wait a minute. Who are you? කොහොමරි channel එක වීඩියෝ දැම්මේ නෑ මම අවුරුද්දකින් හරියටම අවුරුද්දකින් විතර වීඩියෝ දාලා නෑ. ඒකට හේතුව තමයි ඉතින් පොඩි ප්‍රශ්නයක් මේ ලැප් එක මදර්බෝඩ් එක ගියා ඊට පස්සේ එකක් හදාගත්ත ඊට පස්සේ කොහොමරි ඔහොම වීඩියෝ දාන්න කම්මැලිකම තමයි මම හිටියේ. anyway කොහොමරි මේ මම ගත්තා ඇඩම් එකක් කෝඩ් කරා ඊට පස්සේ ඉන්නකොට මට හිතුණා ඉතින් වීඩියෝ දාන්න මගේ channel එකට. මොකද channel එකත් අපරාධය අවුරුදු ගානක් තිස්සේ කරලා අවුරුද්දක් විතර තිස්සේ කරලා channel එකත් අපරාධ මට ඉතින් නිකන් වීඩියෝ දාන්න ඊට පස්සේ යාළුවෝ කිව්වා මාරේ channel එකට වීඩියෝ දාන්න මාර ගමී කියලා ඉතින් යාළුවෝ ඉන්නවා මේ කියන්නේ ගොඩක් එවුන් මේ යාළුවෝ විතරක් නෙවෙයි YouTube වලින් සෙට් වෙච්ච එකක් ඉන්නවා මගේ channel එකට ගිහලා බලලා අර ඒක මම අලුත් වීඩියෝ දානවා කියලා මේ WhatsApp දාලා ඉන්න ගොඩක් එවුන් ගුවා ඉක්මනට වීඩියෝ දාවන් අරගෙන මේක බ්ලා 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 කියලා ඒක හන්දා මම කොහොමද දැන් වීඩියෝ දාන්න යන්නේ කොහොමද මටවත් සතුටුයි කට්ටිය channel එක ගැන මෙහෙමවත් බලන්න දෙන්නෙක් කර හිටපෙ කමන්නේ මොබයිල් වෙන්න කියනවා පල්ලා subscribe button එක click කරලා bell icon එක click කරලා තියාගන්න තාමත් channel එකට අලුත් එක්ක ඉන්න මේ වීඩියෝ like කරන්න comment කරන්න share කරන්න තමදක් කරන්න බා දැන් අපි ආපේ වීඩියෝ එකට guys මාද ඔයාලට රිවිව් කරන්න යන්නේ බජට් ගේමින් කීබෝඩ් එකක්. කියන්නේ පොඩි ගේමර්ස්ලාට සහ සාමාන්‍ය කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලාට ගොඩ වෙලාවට බෑග්ග්‍රවුන්ඩ් එකක් ඕන ලස්සන බෑග්ග්‍රවුන්ඩ් එකකට ඉතින් තමයි PC එකක තියලා තියෙනවා නම් ගොඩ වෙලාවට ඒ PC එකට ගේමින් කීබෝඩ් එකක් තියෙනවා නම් ගේමින් කියන්නේ ලයිට් පත්ත ලස්සන කීබෝඩ් එකක් තියෙනවා නම් අනිවාර්යෙන් ඒ බෑග්ග්‍රවුන්ඩ් එක ලස්සනද මේ රිවිව් එකක් ගෙනාවට මත් පට්ට බජට් කීබෝඩ් එකක් තමයි ගෙනාවේ. ඒ කියන්නේ බජට් එකට මට හරියන මට අනුව ඒ බජට් එක ඒ ගානට ඒ ප්‍රයිස් එකට ඒ කීබෝඩ් එක පට්ටම් බජට් කීබෝඩ් එක. ඉතින් මේ දින keyboard එක මේ දින keyboard එක මේ දින පැකින්නේ twolf T-80 ඔයාලට ගිහලා දාසේ AliExpress එකේ ඕන තැනක නැත්නම් දැන් ඕනනම් Google කරලා බලන්න twolf T-80 keyboard එක ලස්සන keyboard එකක්. ඉතින් මේක තමයි මම අද review කරන්න ඇවිල්ලා තියෙන්නේ. ඉතින් ඉස්සලා මේ අපි මේකේ price එක ගැන කතා කරමු. price එක ගැන කතා කරද්දී මේක උනේ රුපියල් 3750යි මට ගෙනද්දි මම දරස්සේ තමයි ගෙන්නේ. දරස්සේ වලදී තව තිබ්බා 3119 කීබෝඩ් එක තිබ්බා. තව 3750 තිබ්බා. ආයේ 3900 ගණනකට කීබෝඩ් එක තිබ්බා. කොමාරි දෙකටම නැති මැද හරිය ගොඩක් කට්ටිය ඕඩර් කරපු කීබෝඩ් එක තමයි මාත් ගෙනා 3750 එක. මේ කීබෝඩ් එකේ ඉතින් මේ අපිට 3750 වගේ කීබෝඩ් 3750ට තියෙන ගානට සාමාන්‍යයෙන් ගේමින් කීබෝඩ් එකක පැටර්න් ලයිට් පැටර්න් තියෙන එකක් බලාගෙන ඉන්නේ නිකම් normal backlight keyboard එකක් නෙදී. මේකේ තමයි අම්ම normal backlight එක දිනවා. අකුර ඇතුළේනොත් මේ light එක වත්නවා. ඊට පස්සේ RGB normal keyboard එක පාර වෙනස් වෙන්නේ මොකක්ද සීන් එකක් නැහැ. ඒතරම normal keyboard මගේ කියන්නේ මම කලින් keyboard පාවිච්චි කරේ normal keyboard එක ජෙනරල් එකේ. ඒ keyboard එකත් එක්ක බලද්දී මේ keyboard එක පට්ටම smooth මේ ගානට පට්ටම ලාභයි අපිට. මේ ගානට පට්ටම් බජට් කීබෝඩ් එක. මේ ඕනනම් දරස්සේ මම ඕඩර් කරපු එකේ පාල් ලින්ක් එක දාලා තියන්නම්. මට වවුචර් 3ක් ආවා ක්ලේම් කරන්න. මම ඉතින් ඔයාලට එයි එක ඒ ප්‍රොඩක්ට් එකට අටින් තිබ්බා වවුචර් 3ක්. ඒ වවුචර් 3ෙන් ගාන අඩු කරගන්න පුළුවන්. මට කොහොම හරි කීබෝඩ් එක ඩිලිවරිත් එක්ක ගන්න පුළුවන් වුණා 3530කට. පොඩි ගානක් වුණත් අඩු කරගන්න පුළුවන් වුණ එක ලොකු දෙයක්. කොහොම හරි මේ කීබෝඩ් එක මැනුෆැක්චර් කරන්නේ twolf කම්පැනි twolf T-80 කියන එක. තව ආට ඕනනම් පුළුවන් ඒකේ රවුන්ඩ් කීරින්නේ තවාට ඕනනම් පුළුවන් T-20 කියන කීබෝඩ් එකක් ගන්න. ඒක 10 ගන්න තියෙනවා. මේක ලින්ක් එක දාලා දෙන්න. කොහොමරි මේ දෙකම හොඳයි මේ කියන්නේ මම රිකමෙන්ඩ් කරන්න පුළුවන් හොඳ කීබෝඩ් එකක් කියලා. මේ T-20 එකටත් වඩා T-80 එක ඒ ගානට පට්ට බජට් කියලා මට ඔයාලට කියන්න පුළුවන්. අපි යන්නේ නම් අන්බොක්සින් වීඩියෝ එකට. ඉතින් අපිට බලා ගන්න පුළුවන් මේ කීබෝඩ් එක මෙහෙම පැක් කරලා මෙතන T-80 Rainbow Gaming Keyboard Electro කියලා ගහලා දෙනවා. මෙතන T-wolf logo එක ගහලා දෙනවා. ඊට පස්සේ ඉන්න දිනා laser gaming
hello character suspension mechanical feel කියලා. ඒ කියන්නේ මේක mechanical keyboard එකක් කියලා කියන්න බෑ. ඒ වුණාට මේ අනේම මට කියන්න දෙන්නේ නැහැ. මේක mechanical හරි මොකක් හරි කමන්නේ නැහැ. කොහොමද gaming keyboard එකනේ. ඊට පස්සේ මෙතන keyboard එක උඩ මෙතන බලන්න උඩ මෙතන keyboard එක ලස්සන ෆොටෝ එකක් දාලා දෙනවා. අපිට පුළුවන් මෙතන යට බලා ගන්න. යට බලුවමත් මෙතන අර උඩ ගහලා තිබ්බ ටිකම ගහලා තිනවා. ඊට පස්සේ මේ මෙතන keyboard එකේ يعني අනිකම් keyboard එකේ තියෙන මේ මෙතන අර comfortable ගතිය ඒ scene ටික තියෙනවා. මෙතන curved hello character rainbow backlight design කියලා ගහලා තිනවා. ඊට පස්සේ මෙතන තියෙනවා මේ shortcut key ටික. open mail, open home page, search function එක F5 F1 ඒ key ටික ඔබන් දිනේ. ඊට පස්සේ මෙතන මේක suitable වෙන operating system ටික ගහලා දිනවා. Windows 7, Windows 8, Windows 10 එතනින් එහාට වෙන version වලත් එක්ක වැඩ කරනවා කියලා මේ දාලා නැහැ. Windows 7 වලටත් වැඩ කරා. මම හිතන්නේ කොහොමද වැඩ කරන්න තියෙන්නේ වැඩ කරයි. ඊට පස්සේ මෙතනත් ඊට පස්සේ මේක දේවල් ටික තමයි දාලා තියෙන්නේ. ඊට පස්සේ මෙතන made in China කියලා ගහලා දිනවා. ඊට පස්සේ මෙතනත් අපිට keyboard එකේ පොඩි කොටයක් බලා ගන්න පුළුවන් වෙනවා. ඊට පස්සේ මෙතන මේ back එක box එක අපිට පුළුවන් මේ open කරගන්න. මේ box එක open කරගත්තාම keyboard එක මෙහෙම තමයි අපිට pack කරලා එන්නේ. මෙතන box එක අයින් කරගමු. මෙතන මේ තියෙන keyboard එක අපිට ඕන මේක මේ cover එක අයින් කරගන්න. ඉතින් cover එක අයින් කරගත්තාම මෙන්න තියෙනවා අපේ keyboard එක. අපිට පුළුවන් මේකේ warranty card එකක් බලා ගන්න. මොකක් හරි keyboard එක ප්‍රශ්නයක් වුණොත් ගෙනහල්ලා කියන්නේ ඇතුලේ technical ප්‍රශ්නයක් වුණොත් අපිට මේ warranty card එක පාවිච්චි කරන්න පුළුවන්. නැත්නම් ඩලාස් කියනවා නම් අනිවාර්යෙන් යාළුවට ඒක return කරන්න පුළුවන්. ඊට පස්සේ මේ තියෙනවා මේකේ cable එක USB port එකක් තියෙන්නේ. මේක මෙහෙම ලියලා අපිට උනම් ප්ලග් කරගන්න. ඉතින් ප්ලග් කරගත්තාම ඉස්සලම ප්ලග් කරාම මේ විදිහට තමයි keyboard එක අපිට දකින්න හම්බෙන්නේ. මෙතන වැඩ ගන්නවා කියලා වෙනවා. number lock එකේ light එක පත් වෙනවා මෙතන. මේකේ backlight එක පත්තු කරනවා නම් backlight එකට තියෙන්නේ scroll lock එක. scroll lock එක මෙතන තියෙනවා අපිට මේ brightness වල පෙන්වනවා වගේ icon එකක් තියෙනවා. ඒක click කරාම මේ විදිහට අපේ backlight එක වැඩ කරන්න පටන් ගන්නවා මේ keyboard එකේ. ඊට පස්සේ මෙතන twolf කියලා ගහලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. මේක කිසිම pattern එකක් නැහැ. මේකේ පාට ටික මේ විදිහට තියෙන එක තමයි අපිට බලා ගන්න තියෙන්නේ. ඊට පස්සේ මේකේ තියෙනවා මේ තියෙන්නේ function එකත් එක්ක මේ තියෙන shortcut key ටික calculator මේ this PC mute button එක volume up button එක volume decrease button එක songs mark one button එක ඊට පස්සේ මෙතන තියෙනවා search එක mail එක මේ home page එක Chrome home page එක මේකට යන්න පුළුවන්. Chrome එකේ home page එකට යන්න පුළුවන් මේ button එක click කරාම. ඉතින් අපි මගේ light එක off කරලා බලුවාම ඔයාලට මේ විදිහට keyboard එක බලා ගන්න පුළුවන්. ලස්සනට මේ තියෙනවා. ඉතින් මේ මෙච්චරයි. ඉතින් අපිට 3500කට 3750කට වගේ ගන්න පුළුවන් ගාන මෙච්චරයි මේ keyboard එකේ. ඔයාලට තියෙන තව විශේෂ දෙයක් විදිහට බලා ගන්න පුළුවන් මේ keyboard එකේ සේරම key ටික round. ඉතින් round key තියෙන keyboard එකක් මම හිතන්නේ ඉතින් 3750කට ඉතින් පට්ටම් budget කියලා මම හිතන්නේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට පට්ටම් විදිහට budget. ඉතින් මේ ආයි light on කරනවා. මේ keyboard එක අනික මට උනත් මේක පාවිච්චි කරද්දී පට්ටම් විදිහට මේ key වල තියෙන sounds ටික උනත් පට්ටම් මේ අඩුයි. මේ මහලු සද්ද නැහැ keyboard එකේ. මේ විතර මේ පැත්තේ end button එකේම මේ කිසිම සද්දයක් නැහැ. මේ ටිකේ පොඩ සද්ද ටිකක් තියෙනවා. මේ කියන්නේ ගොඩක් නැහැ. අර normal keyboard එකක් වලදී පට්ටම් විදිහට මේ අඩුයි. ඊට පස්සේ තව මෙතන යට ගලුවොත් keyboard එක පුළුවන් මෙන්න මෙතන backlight on කරාට පස්සේ මෙතන මේ ඇතුලේ light එක එළියට වැටෙනවා මෙතන. ඊට පස්සේ මෙතන තියෙනවා keyboard එක අර stand එක වගේ ගෑල්ල. ඊට පස්සේ මෙතන තර ගහලා තියෙනවා twolf electropunk rainbow gaming keyboard කියලා. ඊට පස්සේ මෙතන මේ විදිහට බලන්න පුළුවන් මේකේ base එක
පට්ට මීනිය ඔයගලන්ට වෙන ඇති චූටි මේ කියන්නේ මාරම හීනි බේස් එකක් තියෙනවා ඔයාලා බලන්න පුළුවන්. ඉතින් ඒකන්ද කීබෝඩ් එක ගොඩක් ලොකු නැති හන්දා අපිට අර කියන්නේ මට කියන්න දෙන්නේ මම වුණත් ගොඩක් කැමති අර අලි ගේමින් කීබෝඩ් වලට පොඩි බේස් එකක් තියෙන ලස්සන ගේමින් කීබෝඩ් එක. ඉතින් ඒක මට මගේ අවශ්‍යතාවයට ගන්නම ඉරනවා කියලා කියන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඉතින් මේ ලොක් වෙන්න මේ නම්බර් ලොක් එකයි ස්ක්‍රෝල් ලොක් එකයි කැප්ස් ලොක් එකයි අපිට දැන් පුළුවන් ෂෝට්කට් කී ටික try කරලා බලන්න. දැන් මම කීබෝඩ් එක මගේ ලැප්ටොප් එකට කනෙක්ට් කරලා තියෙන්නේ සෙට් කරලා තියෙන්නේ. අපිට පුළුවන් හෝම් එකට යන්න. මම හෝම් බටන් එක එබුවා මෙතන ෆන්ක්ෂන් 1 එක. මේ ෆන්ක්ෂන් කී එකත් එක්ක F1 එක එබුවේ. ඊට පස්සේ ෆන්ක්ෂන් එකත් එක්ක F2 බලලා මේල් එකට යන්න පුළුවන්. ඒක ඔපෙරා GX එකෙන් ලෝඩ් වෙනවා ඔයාලා බලා ගන්න පුළුවන්. ඊට පස්සේ එතනින් ගියා මම ක්ලෝස් කරගන්නවා. එතනින් ගියාම අපිට පුළුවන් බලා ගන්න මේ සර්ච් අයිකන් එක. ඒකෙන් පුළුවන් අපිට මෙතන ස්ටාර්ට් එක සර්ච් කරන්න. ඊට පස්සේ ඒක ඇවිල්ලා F3. ඊට පස්සේ F5 එකේ ඒ ටික ඇවිල්ලා ඉතින් zoom මාරු කරන එකනේ ඒක කොහොමද තියෙනවා. ඊට පස්සේ F8 එකේ වොලියුම් එක ඩික්‍රීස් කරන්න පුළුවන්. ආයි වොලියුම් ඉන්ක්‍රීස් කරන්න පුළුවන් F9 වලින්. ආයි මියුට් කරන්න පුළුවන් F10 වලින්. ඊට පස්සේ ඩිස්පීසි වලට යන්න පුළුවන් අපිට F11 එක ක්ලික් කරාම. ෆන්ක්ෂන් කීයත් එක තමයි මේවා දෙන්න ඕන. ඊට පස්සේ කැල්කියුලේටර් එක ඕපන් වෙනවා F12 එක ෆන්ක්ෂන් කීයත් එක ක්ලික් කරාම. ඉතින් අද වීඩියෝ එක නම් මෙච්චරයි. තවත් දවසක තවත් අලුත් දෙයක් එක්ක තවත් අලුත් වීඩියෝ එකකින් ඔයගොල්ලෝ හම්බ වෙන්න බලාපොරොත්තු වෙමින් අද මේ වීඩියෝ ඉවර කරනවා. තමත් channel එකට අලුත් කෙනෙක් නම් ආයෙත් මතක් කරන්න පල්ලා තියෙන subscribe button එක click කරලා යා පැත්තේ තියෙන bell icon එක click කරන්න අමතක කරන්න එපා. වීඩියෝ like කරන්න, comment කරන්න, share කරන්න අමතක කරන්න එපා. එහෙනම් ඔයගොල්ලෝ අපි කියයි.